ආයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ 2 Roots Dubai YouTube channel එකත් එක්ක ඔයගොල්ලන්ට තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිනවා. අද අපි ඇවිල්ලා ඉන්නේ ඩුබායි මෝල් එක ගාවට. ඩුබායි මෝල් කිව්වම බර්ජ් ඛලීෆා එක තමයි ගොඩක් කට්ටියට දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පිටිපස්සේ බලා ගන්න පුළුවන් බර්ජ් ඛලීෆා එක තියෙනවා. මේ තියෙන බර්ජ් ඛලීෆා එක. ඒත් එක්කම අපේ අනිත් පැත්ත බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක තමයි ඩුබායි මෝල් එක. ඉතින් බලාගෙන ගියොත් ඩුබායි මෝල් එකේ දැන් කට්ටියම අඩුයි. වෙනදාට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අර world famous water fountain එක. ඔයගොල්ලෝ දන්නත් ඇති water fountain එක ලෝකේ මාර ප්‍රසිද්ධ water fountain එකක්. ඉතින් water fountain එකේ අද situation එක මේක. බලා ගන්න පුළුවන් සෙනඟ පොඩ්ඩක් අඩුයි. මොකද අර ගොඩක් කට්ටිය අර safety precautions follow කරන හින්දා ගොඩක් කට්ටිය එළියට එහෙම එන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ පිටිපස්සේ මේ තමයි water fountain එක. ඉතින් පිටිපස්සේ බලා ගන්න මේක තමයි ඩුබායි මෝල් එක. ඊට පස්සේ water fountain එක තියෙනවා. ඊට පස්සේ ආයෙත් buildings ටික හැමෝම වගේ තියෙනවා. ඒත් එක්කම බර්ජ් ඛලීෆා එකක් මෙතන තියෙනවා. ඒක තමයි බර්ජ් ඛලීෆා එක. ඉතින් අපි ඉක්මනට ප්‍රාර්ථනා කරමු හැම දෙයක්ම back to normal ඉක්මනට එන්න කියලා. හැබැයි බර්ජ් ඛලීෆා කියන්නේ මේ ඩුබායි මෝල් එක නේ ඇරලා තින්නේ. ගොඩක් shops එහෙම open කරලා තින්නේ. ඉතින් කට්ටිය පොඩ්ඩක් අඩුයි එන එක. ඒත් එක්කම ගත්තොත් restaurants උත් ඇරලා තිනවා. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මේකද restaurants ඇරලා තිනවා. හැබැයි ඒගොල්ලන්ගේ 130ක crowd එකක් තමයි ඒගොල්ලන් බලන්නේ. 130ක crowd එකක්. ඉතින් රෙස්ටොරන්ට් එකේ එන්න විදියට තමයි ඒගොල්ලන් බලන්නේ. අනිත් එක ඒගොල්ලන් තව දෙයක් කරනවා මේ බර්ජ් ඛලීෆා එක ඇතුළට යනකොට නැත්නම් ඩුබායි මෝල් එක ඇතුළට යනකොට ඒගොල්ලන්ගේ තියෙනවා ස්කෑනින් සිස්ටම් එකක්. ඒ ස්කෑනින් සිස්ටම් එකේ ඒගොල්ලන් ඔයාගේ ටෙම්පරේචර් එක චෙක් කරනවා. ඉතින් ටෙම්පරේචර් චෙක් කරලා තමයි ඒගොල්ලන් ඇතුළට ගන්නෙ. ඉතින් 30% crowd එකක් තමයි කලින් කිව්වා වගේ. ඒ වගේ crowd එකක් තමයි ඒගොල්ලන් ඇතුළට ගන්නෙ. ඉතින් බලා ගන්න පුළුවන් අපි හිතනවා ඉස්සරහට ඉක්මනට මේ ඩුබායි මෝල් එක ඉතිරියයි කියලා. මොකද ඒගොල්ලන් දන්නවා ඩුබායි මෝල් කිව්වම මාර ෆේමස් පිනිස්සුන්ගෙන් පිරලා ඉතිරලා යන තැනක්. ඉතින් ඉක්මනට හැම දෙයක්ම back to normal එන්න කියලා ප්‍රාර්ථනා කරනවා. step by step ඒගොල්ලන් open කරගෙන යනවා හැම දෙයක්ම. ඉතින් ඒක තමයි අපේ බලාපොරොත්තු වෙන. අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ඔයගොල්ලෝ අපේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එකට subscribe කරන්න. එතකොට එහා පැත්තේ තියෙන bell notification button එක තබන්න. ඒතකොට තමයි start වෙන්න තියෙන videos updates හැම දෙයක්ම ඔයගොල්ලන්ගේ playlist එකට එන්නේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ඔක්කොටම ජය වේවා. කොහොම කට්ටිය පරිස්සමෙන් ඉන්න. එහෙනම් බුදු සරණයි. කොහොම ගිල්ල. බර්ජ් ඛලීෆා එක තියෙනවා.